අදත් ඔයගොල්ලෝ සියලු දෙනාම දිලීබියුටි channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම හිතුවා ඔයගොල්ලන්ට කියලා දෙන්න ග්ලිසරින් කොහොමද හරි විදිහට පාවිච්චි කරන්න කියලා. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි ග්ලිසරින් කොහොමද හරි විදිහට පාවිච්චි කරන්නේ? ග්ලිසරින් වලින් තියෙන ප්‍රයෝජන මොනවද කියලා හැමෝටම තියෙන ප්‍රශ්නයක්. තවත් සමහරු හිතනවා ග්ලිසරින් ආලේප කරාම සුදු වෙනවා කියලා. ඇත්තටම ග්ලිසරින් මූණේ ආලේප කරොත් අපේ සමේ ආලේප කරොත් සුදු වෙන්නේ නැහැ. අපේ හැමේ තියෙන පැහැය වැඩි කරගන්න නම් පුළුවන්. ඉතින් ග්ලිසරින් කියන්නේ ගොඩක්ම හොඳ දෙයක් අපේ සමට. ඒ වගේම තමයි අපේ හිස කෙස් වලටත් ගොඩක්ම හොඳයි. හැබැයි ග්ලිසරින් විතරක් හිස කෙස් වල ඒ වගේම හැමේ ග්ලිසරින් විතරක් පාවිච්චි කරන්න හොඳ නැහැ. ග්ලිසරින් පාවිච්චි කරනවා නම් තව යම්කිසි දෙයක් එක්ක තමයි අපි ග්ලිසරින් පාවිච්චි කරන්න ඕනේ. ගොඩක් වෙලාවට අපේ හැමේ තියෙන පැහැය වැඩි කරගන්න පුළුවන් ග්ලිසරින් පාවිච්චියට ගත්තාම ඒ වගේම හැම වීලිලා තියෙනවා නම් ඒ ගතිය නැති කරගන්න පුළුවන්. ඒ වගේම සමේ තෙතමනේ ආරක්ෂා කරගන්න පුළුවන්. ඒ වගේම තමා සමේ තෙල් ගතිය අඩු කරගන්න පුළුවන් ග්ලිසරින් වලින්. ඇත්තටම ග්ලිසරින් කියන්නේ ගොඩක්ම හොඳ දෙයක්. ඒ වගේම තමා ග්ලිසරින් ඔයගොල්ලෝ හිස කෙස් වල ආලේප කරනවා නම් අපේ හිස කෙස් ගොඩක් අවුල් වෙලා තියෙනවා නම් කොණ්ඩේ ගැට ගැහිලා තියෙනවා නම් ඒ ගතිය නැති කරගන්න පුළුවන්. ඒ වගේම හොඳ සොෆ්ට් ගතියක් ලබා ගන්න පුළුවන්. හිස කෙස් දිලිසෙන ගතියක් ලබා ගන්න පුළුවන් මේ ග්ලිසරින් ආලේප කරාම. දැන් අද මම ඔයාලට කියලා දෙන්නම් ග්ලිසරින් හරිය විදිහට කොහොමද ආලේප කරන්නේ, ග්ලිසරින් වලින් තියෙන ප්‍රයෝජන මොනවද, කොහොමද අපේ හැමට හිස කෙස් වලට ග්ලිසරින් යොදාගන්නේ කියලා. එක ක්‍රමයක් තමයි අපිට පුළුවන් ග්ලිසරින් ෆේස් වොෂ් එක පාවිච්චි කරන්න. සමහර ෆේස් වොෂ් තියෙනවා දැන් කොහොඹ ෆේස් වොෂ් එක, ඒ වගේම දෙහි, ඒ වගේම ටී ට්‍රී ඔයිල් එක වගේ ෆේස් වොෂ් වලින් අපි මූණ හොදපුවාම අපේ මූණ පොඩ්ඩක් වියලි ගතිය එනවා, ඩ්‍රයි වෙනවා. ඒක හැමෝටම තියෙන ප්‍රශ්නයක්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ග්ලිසරින් ෆේස් වොෂ් එක පාවිච්චි කරොත් ඒ ඩ්‍රයි ගතිය නැති කරගෙන බ්‍රයිට් ස්කින් එක මූණට දිලිසෙන ගතියක් එකතු කරගන්න පුළුවන් මේ විදිහට ග්ලිසරින් පාවිච්චි කරොත්. මේ විදිහට ෆේස් වොෂ් ටිකක් අරගෙන වෙනදා ගන්න විදිහට අරගෙන ඒකට ග්ලිසරින් බිංදු 2ක් විතර එකතු කරලා හොඳට කලවම් කරලා මූණේ ආලේප කරලා සෝදලා අරින්න පුළුවන්. ඉතින් මේ විදිහට ෆේස් වොෂ් එක ඔයගොල්ලෝ මේ ග්ලිසරින් මූණේ ආලේප කරාට පස්සේ ඔයගොල්ලන්ට ලොකු වෙනසක් තේරෙයි මූණේ. දිලිසෙන ගතියක් ඇති වෙයි. ඒ වගේම හොඳ සොෆ්ට් ගතියක් ඇති වෙයි. දවස් 2-3ක් එක දිගට කරගෙන ගියාම මූණේ තියෙන පැහැය වෙනස් වෙලා තියෙයි. ඉතින් ඔයගොල්ලොත් මේ විදිහට ෆේස් වොෂ් එක ග්ලිසරින් පාවිච්චි කරලා බලන්න. ඒ තමයි එක ක්‍රමයක් ග්ලිසරින් කොහොමද හරි විදිහට පාවිච්චි කරන්න කියලා. අනිත් විදිහ තමයි අපිට පුළුවන් ග්ලිසරින් සීරම් එකක් විදිහට පාවිච්චි කරන්න. ගොඩක් අය ෆේස් සීරම් පාවිච්චි කරනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මම මේ කියලා දෙන විදිහට මේ සීරම් එක හදාගන්න. ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට කෝමාරිකා ජෙල් හැඳි 2ක් ගන්න. ඒ වගේම එකට එකතු කරන්න පුළුවන් ග්ලිසරින් හැඳි 2ක්, ඒ වගේම රෝස් වෝටර් හැඳි 2ක් එකතු කරලා හොඳට කලවම් කරලා මේ විදිහට සීරම් එක හදාගන්න පුළුවන්. ඒ වගේම මම තව දෙයක් කියන්න ඔයගොල්ලෝ ස්වභාවික කෝමාරිකා ගන්නවා නම් අනිවාර්යයෙන්ම මේ සීරම් එක හැදුවට පස්සේ ෆ්‍රිජ් එකේ දාලා තියාගන්න. ඇලෝවෙරා ජෙල් කඩෙන් අරගෙන පාවිච්චි කරනවා නම් ෆ්‍රිජ් එකේ දාලා තියාගන්න අවශ්‍ය නැහැ. මේ විදිහට ඔයගොල්ලන්ට සීරම් එක හදාගෙන රාත්‍රී කාලයේදී මූණේ ආලේප කරන්නත් පුළුවන්. තව ක්‍රමයක් තමයි ග්ලිසරින් පාවිච්චි කරන්න පුළුවන් ඔයගොල්ලන්ට ඩේ ක්‍රීම් එකක් හරි නයිට් ක්‍රීම් එකක් හරි හදාගන්නකොට ග්ලිසරින් පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට මතක ඇති මම ඔයාලට කියලා දුන්නා ග්ලිසරින් පාවිච්චි කරලා හදන නයිට් ක්‍රීම් එකක් රත් හඳුන් එහෙම දාගෙන හදපු නයිට් ක්‍රීම් එකක් මම ඔයගොල්ලන්ට කියලා දුන්නා. මේ තියෙන්නේ ඒ ක්‍රීම් එක. මම මේක පාවිච්චි කරලා දැන් ටික ඉවර වෙලා තියෙන්නේ. ඉතින් ඒ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ග්ලිසරින් දාලා නයිට් ක්‍රීම් එකක් හදාගන්න. ග්ලිසරින් වලට හැඳි 2කට රත් හඳුන් ටිකකුයි රෝස් වෝටර් ටිකකුයි දාලා හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් කෝමාරිකා ජෙල් රත් හඳුන් ග්ලිසරින් දාලා හදාගන්න පුළුවන්. මම මේ වීඩියෝ එකේ link එක පහත description එකේ දාලා තියන්නම්. ඔයගොල්ලන්ට පුළුවන් මේ link එක බලලා මේ නයිට් ක්‍රීම් එක හදලා පාවිච්චි කරන්නත් පුළුවන් ග්ලිසරින් වලින්
කරන එක දෙයක් තමයි ඒ නයිට් ක්‍රීම් එකක් හරි ඩේ ක්‍රීම් එකක් හරි ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන්. අනිත් ක්‍රමේ තමයි ඔයගොල්ලන්ට ග්ලිසරින් පාවිච්චි කරන්න පුළුවන් බොඩි වොෂ් එකක් සමගත් ග්ලිසරින් පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට ගොඩක් අය බොඩි වොෂ් තමයි පාවිච්චි කරන්නේ. ඔයගොල්ලෝ වෙනදා පාවිච්චි කරන විදිහට බොඩි වොෂ් ටික පොඩි කප් එකකට දාලා ඔයගොල්ලන්ට පුළුවන් ග්ලිසරින් බිංදු දෙකක් එහෙම නැත්නම් තේ හැන්දක් ඒකට දාලා හොඳට කලවම් කරලා ඔයගොල්ලන්ගේ බොඩි එකේ ආලේප කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම වෙනදා බොඩි වොෂ් විතරක් පාවිච්චි කරලා ගාලා ප්‍රතිඵල ගන්නවට වඩා ලොකු වෙනසක් ග්ලිසරින් දාලා ගාපුවාම ඔයගොල්ලන්ට තේරෙයි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට බොඩි වොෂ් එකත් මේ ග්ලිසරින් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අනිත් ක්‍රමේ තමයි ඔයගොල්ලන්ට පුළුවන් ග්ලිසරින් පාවිච්චි කරන්න ඔයගොල්ලන්ගේ කකුල් පැලෙනවා නම් කකුලේ රළු ගතිය තියෙනවා නම් කකුල් පැලිලා තියෙනවා නම් ඒකට ට්‍රීට්මන්ට් එකක් විදිහටත් මේ ග්ලිසරින් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද යටිපතුල් වලට ග්ලිසරින් දාලා හදාගන්න ආලේපනය හදාගන්න කියලා. ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට වැස්ලින් තේ හැන්දක් හරි තේ හැඳි දෙකක් හරි ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට මේ විදිහට කප් එකකට දාලා ඔයගොල්ලන්ට පුළුවන් ග්ලිසරින් බිඳු දෙකක් හරි තේ හැන්දක් හරි එකතු කරන්න පුළුවන්. ඊට පස්සේ ඒ ටික හොඳට කලවම් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් විටමින් E කරලක් එකතු කරන්නත් පුළුවන්. මේ විදිහට විටමින් E කරලකුත් දාලා මේ ටික හොඳට කලවම් කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ යටිපතුල් වල ආලේප කරන්න පුළුවන්. යටිපතුල් වල ආලේප කරාම කකුල් පැලිලා තියෙනවා නම් ඒ ගතිය නැති වෙනවා. ඒ වගේම රළු වෙලා තියෙනවා නම් ඒ ගතිය නැති වෙලා ඔයගොල්ලන්ට හොඳ සොෆ්ට්, ඒ කියන්නේ සිනිඳු යටිපතුල් දෙකක් ලබා ගන්න පුළුවන්. හරි, දැන් අපි බලමු කොහොමද ග්ලිසරින් හිස කෙස් වලට ආලේප කරන්න කියලා. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි කොණ්ඩේ ගැට ගැහෙනවා, කොණ්ඩේ අවුල් වෙනවා, කොණ්ඩේ පොඩ්ඩක් අර ගොරෝසු වෙලා තියෙනවා, කිසිම සිනිඳුභාවයක් නැහැ කියලා හැමෝටම තියෙන ප්‍රශ්නයක්. ඉතින් ඔයගොල්ලෝ හැමෝම කන්ඩිෂනර් පාවිච්චි කරනවා. ඉතින් වෙනදා වගේම කන්ඩිෂනර් ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට අරගෙන ඔයගොල්ලන්ට පුළුවන් ග්ලිසරින් බිංදු දෙක තුනක් හෝ තේ හැන්දක් එකට එකතු කරලා හොඳට කලවම් කරලා ඔයගොල්ලන්ට පුළුවන් කොණ්ඩේ ආලේප කරන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ග්ලිසරින් හැඳි දෙකක් අරගෙන ඇලෝවෙරා ජෙල් හැඳි දෙකකුත් අරගෙන ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට ඒවා ගන්න පුළුවන්. අරගෙන හොඳට මික්ස් කරලා ඔයගොල්ලන්ගේ කොණ්ඩේ ආලේප කරන්නත් පුළුවන්. ඒ විදිහට ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට ලොකු වෙනසක් තේරෙයි ග්ලිසරින් හිස කෙස් වල ආලේප කරාට පස්සේ කොහොමද ඔයගොල්ලන්ගේ කොණ්ඩේ තියෙන්නේ කියලා. ඉතින් මම ඔය කියලා දීපු ක්‍රම දෙකටම ඔයගොල්ලන්ට කොණ්ඩේට ග්ලිසරින් පාවිච්චි කරන්න පුළුවන්. ඒ විදිහට ආලේප කරලා වෙනදා පරිදිම පිරිසිදු වතුරෙන් සෝදලා අරින්න පුළුවන්. ඉතින් ඔය ටික තමයි ග්ලිසරින් වලින් තියෙන ප්‍රයෝජන. මම කිව්වේ හරි විදිහට කොහොමද ග්ලිසරින් පාවිච්චි කරන්න කියලා. ග්ලිසරින් විතරක් මුනේ හෝ හිස කෙස් වල ආලේප කරන්න බෑ. තවත් යම්කිසි ද්‍රව්‍යයක් සමග තමයි ග්ලිසරින් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේ කියලා දීපු ග්ලිසරින් වල තියෙන ටිප්ස් ටික ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම කරලා බලන්න. ඔයගොල්ලන්ට හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ ට්‍රීට්මන්ට් එක කරලා ඒ වගේ රිසල්ට් එකක් මට කමෙන්ට් එකක් දාලා කියන්න අමතක කරන්නත් එපා. ඔයගොල්ලන්ගේ මොන හරි රූපලාවන්‍ය ගැටලු තියෙනවා නම් මගෙන් කමෙන්ට් එකක් දාලා ඒවත් අහගන්න පුළුවන්. ඒවට මම ටක් ගාලා රිප්ලයි කරන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන තවත් සතියකින් හමු වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. මම දිලිනි දිසානායක.